සුබ දවසක් වේවා. Mr. A Dream Kitchen අපේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ දඹල සම්බෝලයක්. ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා දඹල, ලූණු, අමු මිරිස්, තක්කාලි, ගම්බිරිස් කුඩු, ලුණු කුඩු, උම්බලකඩ කැබලි, දෙහි. දඹල සම්බෝලය හදන්න අවශ්‍ය දේවල් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙනුත් ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම දඹල ටික හොඳින් සුද්ධ කරගන්න ඕනේ. ලූණු ටික හොඳින් සුද්ධ කරගන්න ඕනේ. අමු මිරිස් ටිකක් ගහෙන් කඩාගෙන ඒ ටික හොඳින් සෝද ගන්න ඕනේ. ලූණු ටිකත් හොඳින් සෝද ගන්න ඕනේ. දඹල ටිකත් හොඳින් සෝද ගන්නවා. දැන් හීනියට දඹල ටික කපා ගන්න ඕනේ.
ලුණු ටික හීනියට කපා ගන්නවා. අමු මිරිස් ටිකත් මේ විදිහට හීනියට කපා ගන්න ඕනේ. තක්කලි ගෙඩියත් හීනියට කපා ගන්න ඕනේ. දැන් ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. ලුණු කුඩු ටිකකුත් එකතු කරගන්න ඕනේ. රස වැඩි වෙන්න උම්බලකඩ කැබලි එකතු කරගන්නවා. දැන් දෙහි ගෙඩියක යුෂ එකතු කරගන්න ඕනේ. මේ ඔක්කොම ටික හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් දඹල ටික එකතු කරගෙන ඒකත් හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් අපේ දඹල සම්බෝලය හදලා ඉවරයි. ඔයාලත් ගෙදරදී මේ විදිහට හදලා බලන්න. ඔයාලගේ අදහස් අපිත් එක්ක බෙදා ගන්න. තවත් රසවත් ආහාරයක් හදාගන්න විදිහ දැනගන්න Mr. A අපේ YouTube channel එක subscribe කරන්න.